සුබ දවසක් වේවා ඔබ සියලු දෙනාටම. 6:05 පදවිය කොට්ඨාස අධ්‍යාපනතුමාගෙන්ද පදවි පරාක්‍රමපුර ආදර්ශ විද්‍යාලයේ විදුහල්පතිතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලයෙන්ද මෙම සත්කාරය සඳහා දායකත්වය දක්වමින් පැමිණි සම්භාවනීය අමුත්තන්ගෙන්ද මාගේ සහෝදර සහෝදරියන්ගෙන්ද අවසරයි. අද පහේ ශිෂ්‍යත්වය ලියන අපිට හරිම විශේෂ දවසක්. වසර 9ක පමණ කාලයක් සිට අප ප්‍රදේශයේ ක්‍රියාත්මක කරන 5ට 5ක් වැඩසටහන අප ලද භාග්‍යයක් ලෙස සැලකනවා. නොමිලේ ලබා දෙන මෙම ප්‍රශ්න පත්‍ර කට්ටලය හොඳින් භාවිත කර ඉන් ප්‍රයෝජන ගැනීම අපගේ වගකීමක්. මෙම සත්කාරය ආරම්භ කළ ප්‍රසාද් ලොකු බාලසූරිය මහතාටත් ඒ සඳහා අනුග්‍රහය දක්වන කොළඹ රාජකීය විද්‍යාලයේ මාමලා නැන්දලාටත් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ නැන්දලා මාමලාටත් මාගේ හද පිරි ප්‍රණාමය පුද කර සිටිනවා. ස්තුතියි.